අම්මට Facebook account තියෙනවා. සින්දු අහන්න වෙලාව ඕන. මහත්තයා එක්ක කතා කරන්න තියෙනවා. ෆිල්ම් බලන්න ඕන, රස සරණිය බඩ සරණිය එක තියෙන ඒවා බලන්නත් ඕන. රන් වෙන්න වෙලාව ඕන. ඕපදූප කතා කරන්න වෙලාව ඕන. Taman තනි වෙලා කියලා හැමෝටම කිය කී අඬන්න වෙලාව ඕන. මේ වගේ වැඩ අම්මට තියෙන අතරේ ළමයාට තියෙන එකම වැඩේ මොකද්ද? රයිට්. ඒ වෙලාවේ ළමයා කිරි ඉල්ලනවා. ඉල්ලපුවම මේ බඳ මනුස්සයෙක් වෙලා ඉපදීමේ වාසිය, මනුස්ස පැටව් ඉපදිලා කිරි බොද්දී අම්මගේ මූණ දිහා බලන් ඉන්නේ. තමන්ට තමන්ගේ තියෙන එකම විඳීම සතුට දෙනකොට ඒ ඒ දෙන කෙනා දිහා කෘතවේදීව දරුවෝ බලනවා. කිරි බොන ළමයි අම්මලා දිහා ඉතාම සෙනෙහසින් බලනවා. ඉතා සෙනෙහසින් බලනවා. ඒ ඇස්වල තියෙන්නේ ස්තුතියි කියන එකමයි. තව ඒ ළමයා අම්මගේ පපුව අත ගන්නවා. මොකද තමන්ට තියෙන එකම සතුට දෙනකොට ඒක විඳිනවා ඒ ළමයා. මේ විඳිමින් අම්මා දිහා බලනකොට අම්මා රන් දෙපැයි බලනවා නම් හරිද? මට මේවා කියන්න මම මේක දතකට උල් කරගෙන ආවේ අද. හරි? අම්මා Facebook. ඒ වගේ ගොබ්බියෙක් වෙන්න එපා.